එලවල ගැහුවනේ කුණු මාළුවෙක්ගෙන්. අනම්මන කියන් එන්න එපා, හරිය දැක්කනේ සෙට් එක. කට වහගන්න මෝඩයා. අලියා අලියා. කට්ටියම ඇඟපත හෙළි අරගන්නවා වගේ නේද? ගහගන්න එකමයි වැඩේ. මොකද්ද දන්නේ නෑ හේතුව. අනේ දත් ටික හයියෝ දත් ටික. කලිසම කලිසම. අනේ ලින්ඩවල් ලින්ඩවල් ලින්ඩවල්. හරි. අපේ වෙලාව හරි. වෙලාව කීයද? වෙලාව 5යි. අර හදයට මොකක් හරි ලෙඩක් තියෙනවා මගෙන්. ලෙඩක් නෑ මිනිහගේ හැටි ඔය. හැබැයි එංගලන්තෙට ගියාට පස්සේ කියන්න එපා මං හින්දායි ගුටි කෑවේ කියලා ඕන්. මගේ බඩ ගොර ගොර ගානවනේ. මං බුලත් පිටක් ගත්තා. බුලත් නෑ, හුණු නෑ, දුම්කොළ නෑ, පුවක් නෑ. ඔතලා තිබුණු කොළේ විතරයි. මං කිව්වේ බොරුවක් කියලා. මාස 6ක පඩි එකතු කරලා දත් ටික හදාගත්තා. අපෝ මට නම් බෑ අම්මෝ. දත් ටික කැඩුනා මේගොල්ලෝ දාලා දෙනවද නෑනේ. එයා ගියයි අපි එපා කණ්ඩ. ඒක නෙමෙයි දැන් වත් එනවද ඔයලා ගහගන්න. අපි සෙනසුරාදා ඉරිදා නිවාඩු ආයේ සඳුදාට එන්නම්. කඩේ වහනවා..